සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නික් මලියා YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ TV Derana කියන YouTube channel එකේ මාසික ආදායම ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු TV Derana කියන YouTube channel එකේ මාසික ආදායම කීයක් වෙනවද කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් දැන් ඔයාලට මේ පේන්න තියෙන TV Derana කියන YouTube channel එක පිළිබඳ සියලුම විස්තර ටික. මේ channel එකේ දැනට subscribers ලා මිලියන 5.8 ඉක්මවලා ඉන්නවා. ඒ වගේම තමා මේකේ channel එකේ views දැනට බිලියන 5.6ක ප්‍රමාණයක් ගිහිලත් තියෙනවා. ඉතින් මේ channel එකේ වීඩියෝස් දැනට 36,000ක ප්‍රමාණයක් අප්ලෝඩ් කරලා තියෙනවා. මේ channel එක ක්‍රියේට් කරලා තියෙන්නේ 2012 ජනවාරි 26 වෙනිදා. ඒ වගේම තමා මේ channel එකට තියෙන්නේ B+ කියන සර්ටිෆිකේට් එක. සෝෂල් බ්ලේඩ් රෑන්ක් එක බලද්දි මේ channel එක තියෙන්නේ 11113 වෙනි තැන. ඒ වගේම තමා සබ්ස්ක්‍රයිබර්ස්ලා එක්ක බලද්දි මේ channel එක තියෙන්නේ 830 වෙනි තැන. වීව්ස් එක්ක බලද්දි මේ channel එක තියෙන්නේ 1874 වෙනි තැන. කන්ට්‍රි රෑන්ක් එක්ක බලද්දි මේ YouTube channel එකට හිමි වෙලා තියෙන්නේ දෙවෙනි ස්ථානය. ඒ වගේම තමා පීපල් රෑන්ක් එක්ක බලද්දි මේ channel එක තියෙන්නේ 603 වෙනි තැන. ඒ වගේම තමා මේ සෝෂල් බ්ලේඩ් කියන වෙබ්සයිට් එකේ කියන විදිහට මේ channel එකට දවස් 30ක් ඇතුළත සබ්ස්ක්‍රයිබර්ස්ලා 70,000ක ප්‍රමාණයක් එකතු වෙනවා. ඒ වගේම තමා මේ channel එකේ දවස් 30ක් ඇතුළත views මිලියන 72ක ප්‍රමාණයක් යනවා. ඉතින් මෙයාලගේ මාසික ආදායම විදිහට මේ සෝෂල් බ්ලේඩ් කියන වෙබ්සයිට් එකේ කියලා තියෙන්නේ ඩොලර් දහතුන්දාහක් ඩොලර් දෙලක්ෂ අසූහත්දාහත් අතර ප්‍රමාණයක්. ඒ වගේම තමා මෙයාලගේ අවුරුද්දක් ඇතුළත උපයන ආදායම වෙන්නේ ඩොලර් දෙලක්ෂ නවදාහක ප්‍රමාණයකුයි ඩොලර් මිලියන තුනයි දශම හතරක ප්‍රමාණයකුයි. ඉතින් දැන් අපි බලමු මෙයාලගේ අවම ආදායමක් වන ඩොලර් දහතුන්දාහක් කියන්නේ ලංකාවේ මුදලින් කීයක්ද කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති අද වෙනකොට ඩොලර් එකක් කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් තුන්සිය එකයි සත විසි අටක්. ඉතින් දැන් අපි බලමු ඩොලර් දහඅටදාහක් කියන්නේ ලංකාවේ මුදලින් කීයක්ද කියලා. ඉතින් යාළුවනේ මට ඉස්සෙල්ලා වීඩියෝ එකේ මට චූට්ටක් වැරදුනා, ඩොලර් දහතුන්දාහක් නෙමෙයි ඩොලර් දහඅටදාහක් තමා මේකේ මාසික අවම ආදායම වෙන්නේ. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති ඩොලර් දහඅටදාහක් කියන්නේ ලංකාවේ මුදලින් පනස්හතර ලක්ෂ විසිතුන්දාස් හැත්ත දෙකයි සත හතළිහක මුදලක් කියලා මෙතනින් පෙන්නනවා. ඉතින් මෙන්න මේ YouTube channel එකේ මාසික ආදායම තමා, ඒ කියන්නේ මේ YouTube channel එක අවම වශයෙන් හොයන මාසික ආදායම තමා ලක්ෂ පනස්හතරක් කියන්නේ. ඉතින් යාළුවනේ අනිවාර්යයෙන් මේ YouTube channel එක ලක්ෂ පනස්හතරට වඩා මාසිකව YouTube එකෙන් උපයනවා. ඉතින් මං හිතනවා ඔයාලා මේ YouTube channel වල මාසික ආදායම ගැන දැනන් ඉන්න නැතුව ඇති කියලා. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.